ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අද මම ආවේ ඔයාලට පුංචි කටගැස්මක් අරගෙන. මේ කොස් මදුරු වලින් හදාගන්න කොස් බයිට්. මුලින්ම මම කොස් මදුරු ටිකක් අරගෙන ඇට ඉවත් කරලා මේ විදිහට තීරු වලට කපාගත්ත කොස් මදුරු ටික ඊළඟට සිහින්ව තීරු වලට කපාගත්ත කොස් මදුරු ටිකට මම මේ විදිහට ලුණු සල්පයක් වගේම තෙල් ටිකක් එකතු කරනවා. මම මේක වැද ගන්න යන්නේ අද එයාර් ෆ්‍රයි එකේ නිසා. එයාර් ෆ්‍රයි එකේ වදින්නේ නැත්නම් ඔයගොල්ලෝ මේක ලුණු ටිකක් මිශ්‍ර කරලා යඹුරු තෙලේ බෙද ගන්නත් පුළුවන්. මේ විදිහට හොඳින් මිශ්‍ර කරලා මම දැන් මේක එයාර් ෆ්‍රයි එකට දා ගන්නවා. ඊළඟට මම මේක 180ට තියලා විනාඩි 15ක් විතර හොඳට ෆ්‍රයි කරගන්නවා. විනාඩි 10ක් වගේ යනකොට උගලන්ට මේක කලවම් කරගන්න පුළුවන් ටිකක් එහාට මෙහාට. මේ දින විනාඩි 15කට පස්සේ දැන් මේක හොඳට බැදිලා මේ විදිහට හැන්දෙන් එහාට මෙහාට කරනකොට අපිට කර කර සද්දෙත් එනවා. දැන් මේ වෙලාවේ මේක මම එයාර් ෆ්‍රයි එකෙන් අයින් කරගන්නවා. දැන් කරන්න තියෙන බොහොම පුංචි වැඩක්. මම මේ විදිහට ප්ලාස්ටික් බොක්ස් එකක් අරගෙන ඒකට මිරිස් කුඩු තේ හැන්දා 3-5 කුඩු තේ හැඳි භාගයක් විතර ඒ වගේම සීනි තේ හැඳි භාගයක් විතර එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. මම කොස් මදුරු වලට ලුණු දාලා තියෙන නිසා මේකට ලුණු එකතු කරන්නේ නැහැ. ලුණු මදි වගේ දැනනවනම් මේක ලුණු චුට්ටක් එකතු කරගන්න පුළුවන් ඕගලන්ට. ඊළඟට දැන් මම වැදගත් කොස් මදුරු ටික මේකට එකතු කරගන්නවා. දැන් බොක්ස් එක මේ විදිහට පියනෙන් වහලා පොඩ්ඩක් මම මේක එහාට මෙහාට සොලව ගන්නවා. කොස් මදුරු වල අපිට මේ මිරිස් ටික ගෑවෙන විදිහට. මේ තියෙන අපි මේ විදිහට හදාගත්ත අපේ කොස් බයිට් එක. ඉතින් කම්මැලි හිටිච්ච වෙලාවක ඉක්මනින්ම මේ කොස් බයිට් එක හදලා රස විඳින්න ඔයාලටත් පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා share කරලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා.